මම දන්නවා රටේ වෙච්ච දේ. මගේ නම පූජ්‍යපාද මත්තේගොඩ සුමනසාර. මෙයා හොරෙක්. කවුද හොරා? ඔබ හරි. මෙයා බොරුවට සූර දාගෙන ඉන්නේ. යකෝ ජීවේ මල දුන්න මනුස්සයා යකෝ. මගේ ගුරු දේවෝත්තම විද්‍යාපීඨ පහකින් උපාධිය ලත් කපුගමේ විමල ධම්ම මහා ස්ථිරයන් වහන්සේ තක්ෂිලා විද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය. හරි, ඒ තරම් හාමුදුරුකම කතා කරන මෙයාට මම කියනවා වැස්ස නවත්තන්න ඕනේ අපිට. එහෙනම් ගාථාව කියලා නවත්තලා දෙන්න. පටිසංඛාමි පිණ්ඩ පාතං. මෝඩ යකෙක්. ආ චුට්ටි වෙලාවට නවත්තනවා. හරි. චුට්ටි වෙලාවට නවත්තනවා. හරි. ආයේ පස්සේ ඉපදිච්ච එක බල්ලෙකුටවත් තේරෙන්නේ නෑ. මෙයා හාමුදුරු නමක් නෙමෙයි. හාමුදුරු නමක් නෙමෙයි. පන්සල පිණ්ඩපාත ප්‍රත්‍යවේක්ෂාව කියන්න කියලා. පුළුවන් නම් කියන්න. ජාලෝ මහා ජාලෝ ජාලං මහා ජාලං ජාලිතේ මහා ජාලිතේ ජාලිතං මහා ජාලිතං මුකං මුකං සම්පත්තං සුතං ගමිති සුතං ගමිති මිගයිති මිගයිති තිත්තලා දන්තලා මණ්ඩලා රොකිලා කරලා දුබ්බලා රිත්ති රිත්ති ලිත්ති ලිත්ති කිත්ති කිත්ති චිත්ති චිත්ති විත්ති විත්ති මුත්ති මුත්ති ධාරණී ධාරණී බව සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බබුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු පංචමාර ජීවනාතු තත්තෝ සම්බෝධි මුත්තමං චතුච්චක්ඛම් ප්‍රකාශේති මහා වීර්යං නමාම්‍යං තේන සච්චවත්තේ සම්මා දේවෝ භවස්සතු දේවා. මෙයා හොරෙක්. කවුද හොරා? මහින්ද රාජපක්ෂ මහත්තයා සතුටුද කියලා අහන්න වෙනවා. මේ බල්ලෝ එකෙකුටවත් තේරෙන්නේ නෑ 2000න් පස්සේ. හරියට හරි. මහින්ද මහත්තයා නැත්තම් මෙයා හොරෙක්. අනිවාර්යයෙන්ම. මාගේ පන්සල හෝමාගම තලගල ශ්‍රී ධර්මවර්ධනාරාමය පුරාණ විහාරය තලගල කිරුවතුඩුව. ඔන්න තලගල අපේ හාමුදුරුවනේ එහෙම කෙනෙක් මෙහෙම කෙනෙක් ඔයාලා පන්සලේ ඉන්නවා නම් තෝ හිතුවට මං ගංජා ගහනවා කියලා. අපට දැනුම් දෙන්න අපි ඉන්නවා ගෝල් ෆේස් එකේ. ළමයා මේ අනම් මනම් කතා කරන්න එපා. තෝ ගංජා ගහනවා ඇති. ඇති තෝ එතනෝ ගහනවා ඇති. අනිවාර්යයෙන්. තෝ ගහන අයිස් ගහනවා ඇති. අනිවාර්යයෙන්. මේ මොකද්ද මේ ආයේ කතා කරන්න එහෙම. පටිසංඛාමි පිණ්ඩ පාතං. මට පේන්නේ තමන් ගංජා ගහනවා. හරි හරි තේරෙනවා තේරෙනවා යන්. මෙයා පොලිසියට අරන් යන්න මෙයා. මේ අනම් මනම් කතා කරන්න එපා. ගහනේ හොයන් යන්න. දැන් සතුටුද කියලා තමයි අහන්න වෙන්නේ. ඕගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න.